ජීවිතේ විඳින්න ඕන නැද්ද අපේ කොල්ලෝ? සමහරුන් ඉන්නවනේ දැන් අවුරුදු 16 17 කියලා ජොයින්ට් එක එහෙම ගහගෙන කොල්ලෝ ඇයි ඒ ජීවිතේ ආතල් එක ගන්නවා විඳින්න ඕන කියලා. දැන් මං කල්පනා කරනවා මොන රෙද්දක්ද යකෝ මුන් මේ පාටි එහෙම තියෙනවා මං දැකලා තියෙනවා. හොඳයි. ඒක දැන් ජීවිතේ විඳිනවා කියලා මං දැකලා තියෙනවා දානවා. ජීවිතේ විඳින්න මේ වගේ දෙයක්වත් කරලා තියෙන්න ඕන වගේ එකක් එහෙම තියෙනවා. ඉතින් ඒ කියන්නේ හැම වෙලේම ආතල් දාන්න ඕන කියලා එකක් නෑ. ආතල් තියෙන්න ඕන තමන් සක්සස් වුණාම ඒකත් එක්ක කියන්නේ ඒක. සක්සස් වුණාට පස්සේ ගන්න ආතල් එක ඊට වඩා රහයිද? රහයි නේ නං මල්ලි. කොච්චර රහක් තියෙනවද? තමන්ගේ සල්ලි වලින්. මේ බලන් ඉන්න මාව නයිට් ක්ලබ් එකද කරන්නේ? නෑ. නෑ. හැබැයි නයිට් ක්ලබ් ගිහලා ජීවිතේ සක්සස් වෙලා නයිට් ක්ලබ් ඇතුලේම ජීවත් වෙන මිනිස්සුත් ඉන්නවා. මම එහෙම ජීවිතේ විඳින්න අනවශ්‍ය විදිහට තැනකට යන මනුස්සයෙක් නෙමෙයි. මම ගේ බිව්වත් මගේ ගේ ඇතුලේ බොන මනුස්සයෙක්. ඔයා ජීවිතේ විඳිනවා. විඳිනවා. ජීවිතේ සතුටු වෙන්න නම් තමන් සක්සස් වෙන්න බෑ. භෞතිකවත් මානසිකවත් දෙකෙම සක්සස් වෙන්න ඕන. මම කියන්නේ ඔයා සක්සස් වෙන්න. සක්සස් වෙන එක තමයි ජීවිතේ විඳීම කියන්නේ. උඹ ජීවිතේ ඇතුලේ කන කටු ටික මැද විඳිනවා කියන්නේ. ඔයා විඳින්න දුක ඇතුලේ ඔයාට ඔයාගේ සාර්ථකත්වය පේනවා කියන්නේ ඒකනේ මං විඳින්නේ. ඊට පස්සේ ඔයාට අමුතුවෙන් ආතල් ගන්න දෙයක් නෑ. ඔයා ඔයාව දියුණු කරන්න ගන්න මහන්සිය මැද ඔයාට ජීවිතේ විඳිනවා.